සුබෝදෑසනක් මං අද ඕගොල්ලන්ට පෙන්වන්න හදන්නේ වොරන් බෆට් himself ලෝකේ ලොකුම බිලියනපතියා 2008 9 මට මතක විදිහට ඊට පස්සේ පොර පට්ට ගානක් දුන්නා පොරගේ නෙට්වර්ක් එකෙන් පිනට ඉතින් ඊට පස්සේ තමයි ඔය පල්ලෙහාට ඇවිල්ලා තියෙන්නේ දැනුත් මං හිතන්නේ ලෝකේ 4ට 5ට වගේ ලෝකේ ලොකුම බිලියනපතියා වොරන් බෆට් තමයි he is our god. ඉතින් මෙන්න මේ god මේ ලංකාවේ ඉන්න මෝඩ ක්‍රිප්ටෝ ටෙක්නිකල් ඇනලිස්ට්ලාගේ රෙදි ඔළුවෙන් ගලවන වීඩියෝ එකක් තියෙනවා. අපි අන්න ඒ වීඩියෝ එක බලමු. අපි මෙච්චර කාලයක් කිව්වා මේ කියපු දේ ඔයගොල්ලෝ තේරුම් ගත්තේ නෑ. එක එක මෝඩයෝ පස්සේ ෆලෝ කරා. ඉතින් අද අපි ඒ රෙදි ඒ මෝඩයින්ගේ රෙදි ඔළුවෙන් ගලවන්න හදන්නේ. මම දන්නේ නෑ ඔයාට මේක තේරෙයිද කියලා. මේක මොකද තේරුම් ගන්න යම් කිසි බුද්ධි මට්ටමක් අවශ්‍යයි. අපි යම් වීඩියෝ එකට. Then I got very interested in technical analysis and charted stocks and then all kinds of crazy things. Hours and hours and hours and so मैं කියන්නේ ටෙක්නිකල් ඇනලිස්ට් කරාලු පැය ගණන් ටෙක්නිකල් ඇනලිස්ට් කරාලු. save money to මේ අපි ටෙක්නිකල් ඇනලිස්ට් එපා කියලා නෙමෙයි කියන්නේ. buy other stocks and tried shorting and ඒ කියන්නේ shorting try කරාලු short කරන එක. I just did everything. And then when I was either 19 or 20 and I can't remember exactly. ඒ අවුරුදු 19 20 දී මෝඩයිනේ අවුරුදු 19 20 දී බුද්ධිය මැචුවර්ඩ් වෙලා නැහනේ. එතකොට තමයි මේ වගේ දේවල් හිතෙන්නේ කියලා කියන්නේ. දැන් ඔය බලන්නකෝ ඔය chart අනම්මනම් මේවා දාගෙන පස්සෙන් යන්නේ. ඔය සමහර මෝඩ channel වලට ලක්ෂ ගණන් subscriber හැදිලා තියෙන්නේ. ඒ හැදිලා තියෙන්නේ අර මෝඩ followers ලා base එක නිසා ඒගොල්ලන්ට මේකේ difference එක තේරුම් ගන්න බෑ. Where I did it or something. I picked up a book someplace. It wasn't a textbook at school, but it was in Lincoln, Nebraska. And I looked at this book and I saw one paragraph and it told me I'd been doing everything wrong. ඔව් තේරුම් ගත්තලු මේ හැම කරන දෙයක්ම suddenly තේරුම් ගත්තලු මේ කරපු හැම දෙයක්ම වැරදි දෙයක් තමයි කරලා තියෙන්නේ කියලා. I just had the whole approach wrong. I thought I was මෙච්චර කාල ජීවිතේ කරපු ඔක්කොම දේවල් වැරදි කියලා තේරුම් ගත්තා. ඉතින් මාත් ඒ දේ තේරුම් ගත්තා. සමහර කට්ටියත් එක්ක අපි ආගියුමන්ට් වලට යන්නේ නැහැ. මොකද ස්ටෑන්ඩඩ් එකක් නෑ ආගියුමන්ට්ස් වලට යන්න. තේරුණාද? ඒක සමහර කට්ටිය අපිට චැලෙන්ජ් කරනවා ඔයා එන්න ආගියුමන්ට්ස්. දැන් එහෙම ආගියුමන්ට් එකකට යනවා නම් දැන් බලන්න ඔය ක්ලාස් කරන කට්ටියගේ ස්ටෑන්ඩඩ් එක බලන්න. හරි? දැන් මේකේ CEO විදිහට මම කටයුතු කරනවා. මම ඇවිල්ලා උසස් පෙළ ඉසෙඩ් ස්කෝර් එක 2.2 අරන් ජයවර්ධනපුර යුනිවර්සිටි එකේ තියෙන හાર્ඩස්ට්ම ෆයිනෑන්ස් කෝස් එක කරපු කෙනෙක්. හරි? සහ ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් අපිත් එක්ක තර්ක කරන්න එනවා නම් එහෙනම් ඒ ස්ටෑන්ඩඩ් එකට ඇවිල්ලා එදින් එහාට කෝටි අඩුතරමේ 80ක 100ක කැපිටල් එකක් හදලා අන්න ඒ වගේ ලෙවල් එකේ කෙනෙක් ඔන්න ඇවිල්ලා තර්ක කරාට කමක් නැහැ. මේ එක එක කට්ටියත් එක්ක අපි තර්ක කරන්න ලෑස්ති නැහැ. මොකද ඒ ස්ටෑන්ඩඩ් එකට නැහැ. හරි? මාකටින් විතරයි ගොඩක් අයගේ. in the business of trying to pick stocks that would go up. And in one paragraph, I saw that was totally foolish and I left. ඒක totally foolish කියනවා. අපි අංගු ඉස්සරහට මේකේ පට්ට ඉන්ටරෙස්ටිං කැලලක් තියෙනවා. ඔක්කොම කතා කරනවා මේ මූවින් ඇවරේජස් අරන් මෙයා. Something that it's really interesting. අපි මේයි ක්ලාස් වල කට්ටිය නම් අපිව කියලා දීලා තියෙන්නේ. We call this chart. Don't think we need. Oh, here we are. Let's put up illusion 1. මේක ඉවරනකම් බලන්න. මේ මෙන්න මේක. You know, now if you look at that, some people will see. මේක වා මුලින්ම දකින්නේ මූණු දෙකක් විදියට. හරි? මුලින්ම වා දකින්නේ මූණු දෙකක් විදියට. හැබැයි ඔයාලට ටිකක් මේක ගැඹුරින් බැලුවොත් ඔයාලට තේරෙනවා මෙතන තියෙන්නේ මූණු දෙකක් නෙමෙයි. මෙතන තියෙන නිකන් මල් වාස් එකක් වගේ එකක් කියලා. ටික ගැඹුරෙන් බැලුවොත් අන්න ඒ වගේ එකක් තියෙනවා. වාගේ විෂන් එක ගාලා වෙනස් වෙනවා. දැන් උදාහරණයක් විදිහට මමත් මුලින්ම මේක මේ මූණු දෙකක් විදිහට තමයි දැක්කේ. මෝඩ කට්ටියට හිතෙන්නේ මූණු දෙකක් කියලා. ඒක පස්සෙන් ෆලෝ කරනවා. හැබැයි ගාලා යම් කිසි මොහොතක් කියනවා නෑ මේක මූණු දෙකක් නෙමෙයි මේක මල් වාස් එකක්. අන්න ඒ වගේ නොලෙජ් එකක් ගැන අපි කතා කරන්නේ. අන්න ඒ වගේ නොලෙජ් එකක් ගන්න තමයි අපේ ක්ලාස් වලට එන්න ඕනේ. දැන් ඔයා මේ මෙච්චර කාලයක් ගිහිලි ඉවරලා මොකෙක් හරි ක්‍රිප්ටෝ බයි එකක ගිහිල්ලා ක්ලාස් වලට අහුවෙලා ඔයා ඒවට මුදල් ගෙවලා ඒවට රැවටුණා නම් හරි ඒවට රැවටුණා නම් කරන්න දෙයක් නෑ බ්‍රදර්. එහෙම මිනිස්සු අහුවෙනවා මිනිස්සු රැවටෙනවා. හරි? ඔයා හරි තැනට එන්න. අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉගෙන ගන්න. හරි? ඔයාට එතකොට ඇත්ත දකින්න පුළුවන්. Some people will say a base.
And some people will look a long time and only see two faces. But the mind flips from one side to another. And that's... දැන් මේක ඇයි මේ මේකක් අරගෙන එක්ස්ප්ලেইন කරන්නේ මේක කිව්වට මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. ඒකයි දැන් මේ වගේ මේ චිත්‍රයක් හදන්න කරන්නේ. ඒතර මේක තේරුම් ගන්නවන්න නම් යම්කිසි process එකක් ඇතුලේ දාන්න ඕනේ. ඒ process එක තමයි අපේ stock market course එක ඇතුලේ තියෙන්නේ. දැන් ක්‍රිප්ටෝ එකයි ඕකයි දෙකම කරා නම් මේක ගැන 100% investment trading පැත්ත ඔයාගේ cover වෙනවා. හරි? දැනට කාගේ හරි class එකකට ගිහිල්ලා රැවටිලා ඉන්න කෙනෙක් නම් you have learned nothing. ඔයා මුකුත් ඉගෙනගෙන නැහැ. ඔයා බොරුවක් ඉගෙනගෙන තියෙන්නේ. හරි එක ඉගෙන ගන්න අපි ගාවට එන්න. They call it ambiguous illusions or something of the sort. දැන් මේක illusion එකක්. මේක මායාවක් කියලා කියන්නේ. හරි? මේක මායාවක් කියලා කියන්නේ. පේන්නේ මූණු දෙකක් වගේ. ඇත්තටම තියෙන්නේ මූණු දෙකක් නෙමෙයි. ඔබ මූණු දෙකක් කියලා හිතලා වැඩ කරොත් fail වෙනවා. There's other things that talk about aha moments or දැන් මේක නිකන් නිවන් දැක්කා වගේ නිවන් දැකපු එකෙක්ට විතරනේ මේක එක්ස්ප්ලেইন කරන්න පුළුවන් බිලියන කෙනෙක් වෙච්ච එකෙක්ට විතරයි ඒක එක්ස්ප්ලেইন කරන්න පුළුවන් සාමාන්‍ය මිනිස්සෙක්ට ඒක දකින්න බෑ කියලා කියන්නේ ඒක දකින්න ඕන ඔයා එතෙන්ට යන්න නම් or in the old comic strips with Popeye Wimpy would have a little balloon over his head and the light bulb would go on there's this point ඒ කියන්නේ එක පාරටම අර ලයිට් බල්බ් එකක් කියන්නේ පාපායි කාටුන් වල වගේ ඒක එක පාරට ලයිට් බල්බ් එකක් ගිහිල්ලා ඔළුවේ වාගේ බ්‍රේන් එකේ ටක් ගාලා වා එන්ලයිට්මන්ට් වෙනවා කියලා කියනවා. ඒක තමයි ඉන්වෙස්ට්මන්ට් කියන්නේ. All of a sudden you see something you haven't seen. Well, it took me I had an illusion. දැන් වොරන් බෆට් කියනවා ඔහු රැවටිලා ඉන්දියා කියලා. ඔහු රැවටිලා ඉන්දියා කියලා. I was looking at we'll say in that one two phases let's go to the one labeled 2. And if you're looking at it from දැන් මේක ඔයා දැකපු ගමන් ඔයාට එකපාරට පේන්නේ හාවෙක්ව. හරිද? ඔයාට එකපාරට පේන්නේ හාවෙක්ව. එතකොට ඔයා one side you looks like a rabbit. If you look the other way it looks like you're looking. හැබැයි එකපාරට ඔයා මේක ඉන්වර්ස් එක හිතුවොත් ඔයාට පේන මේ කුරුල්ලගේ ඔළුවේ මයිල් තියෙන මේ කුරුල්ලෙක්ගේ හොට තමයි තියෙන්නේ. ඒ වගේ. දැන් මේක එකපාරටම ඔයා මේ ඉන්වෙස්ට්මන්ට් කියන කතන්දරේ යනකොට ඔයා හැමදේම ඉන්වර්ස් දකින්න පුරුදු වෙනවා. මේකේ සාමාන්‍ය රැල්ලත් එක්ක යන මිනිහා නෙමෙයි දිනන්නේ. මේක හැමදේකම ඉන්වර්ස් දකින්න කෙනා. ඉන්වර්ස් දකින්න කෙනා. ඒ කියන්නේ විරුද්ධ ප්‍රතිවිරුද්ධ පැත්ත දකින්න තමයි අපි උගන්වන්නේ ක්ලාස් වල. ඒක තමයි නිවැරදි. හරි? ඉතින් අපේ ක්ලාසස් වල සම්බන්ධ කට්ටිය අපේ වෙබ්සයිට් එකට ගිහින් බලන්න cinemaSchool.com ක්ලාස් සෙෂන් මෙසේජ් එකක් දාන්න 077 අපි යම් වීඩියෝ එකකට මේක අවසාන වෙනකම් බලන්න මේක පට්ට වීඩියෝ එකක් වොරන් බෆට් himself දාපු එකක් මේ කියන්නේ අපි කියන එකක් නෙමෙයි. And you know the mind is a very funny place. And ඉතින් මනස හරිම විහිළු සහගතයි. මේ මායාවට ඔයා අහු වෙලා මොකෙක් හරි අර ක්‍රිප්ටෝ කියයි මේ ක්‍රිප්ටෝ කියයි ගෙලිවරලා රැවටිලා ඔයා හර්ඩ් එකක් විදියට ෆලෝ කරලා අමාරු වැටෙන්න එපා. ඒක බොරුවක්, ඒක මායාවක්. අපි මේ මායාව, මම මේ මායාව, මේ මිත් එක බස්ට් කරලා මට පුළුවන් වුණා නම් කෝටිපතියෙක් වෙන්න, මට ඔයාවත් කෝටිපතියෙක් කරන්න පුළුවන්. හැබැයි ඔයාට මේ විහිළුකාරයන්ව ෆලෝ කරලා කවදාවත් ඒ දේ කරගන්න බෑ. channel එක ඒක නිසා අනිවාර්යෙන් subscribe කරන්න. ඔයාට මේ පෙන්නලා තියෙන හැම දෙයක්ම බොරුවක්. මේ පෙන්නලා තියෙන හැම දෙයක්ම මායාවක්. I think people call it an apperceptive mass when you have all kinds of things going on in your mind. And they go on for years and they sit there and get lost and then all of a sudden you see something different than what you were seeing before. Now, it took me in stocks, which I was intensely interested in. I had a decent IQ, and I was decent IQ එකක් තිබුණා. Reading and thinking, and and important to make some money on it. Every motivation in the world. And then I read a chapter. Motivation එකකුත් තිබ්බා. I read a paragraph actually in chapter 8, I think it was, of The Intelligent Investor, and it told me that I wasn't looking at the document. ඔය කියන මේ ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් chapter 8 එක යා ගියුවාම එයාගේ ගොඩක් ideology එක වෙනස් වුණා කියලා. ඉතින් ඒක ඇවිල්ලා මේ point ඔයා යන step වලින් 10000න් එකක්. ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් chapter 8 කියලා අපි ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් සම්පූර්ණ book එකම explain කරනවා in detail මේ අපේ course එකේ stock market course එකේ. ඒක නිසා ඔයා වෙනම පොත buy කරලා කරන්න ඕනෙත් නෑ. උන්නම් අපිට course එකට ආවම ඔයාට ඒක ඉගෙන ගන්න පුළුවන්. නමුත් ඔයාට උන්නම් ගිහිල්ලා ඔයාගේ මේ starting step එක ගන්න පුළුවන්. මොකද අපේ course එකේ අපි උගන්වන්නේ ඉන්ටෙලිජන්ට් ඉන්වෙස්ටර් විතරක් නෙමෙයි. මේක යංගෝ අපි ඉස්සරහට මේක මාර ඉන්ටරෙස්ටිං. I was looking, now it was මෙතන උගන්නන්නේ මේ බිලියන කෙනෙක් වෙන විදිය. Whatever it may be,
And whether you call it a light bulb, whether you call it, a moment of truth, what ඒ කියන්නේ මෙහෙමයි මේ ජීවිතේ හිතාගෙන ඉඳපුවා හැම දෙයක්ම යම් කිසි වෙලාවකදී ගාලා වෙනස් වෙනවා කියලා. ඒ කියන්නේ ඔයා හිතන ඇන්ගල් එක වෙනස් වෙනවා, ඔයා හිතන විදිහ වෙනස් වෙනවා, එක පාරට එන්ලයිටන් වෙනවා. මේක නිවන් දැක්ක වගේ වැඩක්. ඒක දැක්කහම, ඒ පික්චර් එක දැක්කහම, බිග් පික්චර් එක දැක්කහම ඔයා ඔය මෝඩයින්ව ෆලෝ කරන එක නතර කරලා ඔයා ඔය මෝඩ කිසිම අදූරදර්ශී බුද්ධියක් නැති බොරු චාට් ඇඳ බොරු කරන ඒ කියන්නේ ඒගොල්ලෝ තේරුම් ගන්න නැහැ ඒගොල්ලෝ බොරුවකට අහු වෙලා කියලා ඒ වගේ මිනිස්සුන්ව ෆලෝ කරන එක අතෑරලා ඔයා හරි ට්‍රැක් එකට එනවා කියලා කියන්නේ හරි ට්‍රැක් එකට ආවට පස්සේ තමයි ඔයාට තේරෙන්නේ මොකද්ද හරි පාත් එක කියලා අන්න ඒක තමයි මේ බොරන් බෆට් කියන්නේ. Maybe. And that happened to me in Lincoln. I made a change in my life. If I hadn't read that book, I don't know how long I would have gone on looking for head and shoulders. ඔහු කියනවා මේක කරේ නැත්තම් ඔහු හැමදාම මේ බයිලා කර ඉන්නවා කියලා කියන්නේ. දැන් මේ ඉස්සරහට කියනවා. First formations in 200 days. Head and shoulders pattern බල ඉඳියලු. Moving averages in the 200 days moving averages බල ඉඳියලු. ratios and odd loss ratios අනම් blah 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 දැන් ඔය ලංකාවේ උන් කරන්නේ RSI ගියයි RSI ගියයි මේවා ගියයි ඕවා මෙහෙමයි. හරි ඕවා එපා කියන එක නෙමෙයි අපි කියන්නේ. ඔයත් ඉගෙන ගන්න ඉගෙනගෙන ඇත්ත යම් මොහොතක ඔයාව වෙනස් කරයි. ඒ ඇත්ත යම් මොහොතක වෙනස් කරන කම්ම ඔයා දුප්පත්. ඔයා දුප්පත්. ඒක මටත් උනා. ඒක වොරන් බෆට්ටත් උනා. ඒක ඔයාටත් වෙලා තියෙන්නේ. ඒක වෙනස් කරලා දෙන්න පුළුවන්. හරි. ඔයා අපේ ක්ලාස් එකත් එක්ක ජොයින් වෙලා බලන්න මේ ඇත්ත ඔයාට තේරුම් කරලා දෙන්න පුළුවන්. ඔයාට ඩීසන්ට් සාමාන්‍ය IQ එකක් තියෙන කෙනෙක් නා. zillion things. And I love that kind of stuff. Except it wasn't ඒකට හරිම ආසත් උනා කියලා කියන්නේ ඒක කර ඉඳපු විකාර blah blah දේවල් වලට. the wrong stuff I was looking at. And I've had that happen. And Charlie's had it happen, I'm sure. I will tell you. මේ වෙන තැනකත් same thing කතා කරනවා මේ. මේකෙත් යම් කිසි දෙයක්. මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. What changed my own life on investing? I started investing when I was 11. I first started reading about it. I believe in reading everything and stuff. දැන් වා ඉන්වෙස්ට්මන්ට් පටන් ගන්න දිනේ අවුරුදු 11 දැන් වා අවුරුදු 40 45 කෙනෙක් නම් හිතන්න තවත් කල් යවන්න පුළුවන්ද කියලා මෙච්චරත් කල් දාලා. Right, and first started reading about it when I was probably 6 or 7 years old. But for about 8 years I wandered around with technical analysis and doing all kinds of කතන්දරේ අපි උගන්වන්නේ හරිම එක. හරි මේකේ ආයේ කතන්දරයක් නැහැ එතනින් එහාට. අපි උගන්වන්නේ හරිම එක. අපේ සබ්ජෙක්ට් එක අපිට 100%ක් විශ්වාසයි. අපි already enlighten වෙච්ච කට්ටිය. හරි මෙතන ඉන්නේ A level fail වෙලා ඇවිල්ලා උගන්වනව නෙමෙයි. A level A3ක් අරගෙන merit rank එකක් දාලා යුනිවර්සිටි ගියපු lecturers ලා අපේ ඉන්නේ. සමහර first class ගත්ත lecturers ලා ඉන්නවා. ජයවර්ධනපුර යුනිවර්සිටි එකේ මේ ෆයිනෑන්ස් සබ්ජෙක්ට් එක සම්බන්ධ මමත් ෆයිනෑන්ස් ඩිග්‍රී එකක් කරපු කෙනෙක් ජයවර්ධනපුර යුනිවර්සිටි එකේ 2.2 Z ස්කෝර් එකක් දාලා කියලා. එහෙම කවුද ඒ වගේ ස්ටෑන්ඩඩ් එකක් තියෙන කවුද ලංකාවේ මේ වගේ ක්ලාසස් කරන්නේ? එච්චරයි. ඒ කියන්නේ ඔයා රැවටෙන්නේ නැහැ. You are joining with the smartest people. හරි? ඔයා සම්බන්ධ වෙන්නේ ලංකාවේ ඉන්න බුද්ධිමත්ම මිනිස්සු සෙට් එකත් එක්ක. සෙනිමා කියන්නේ ලංකාවේ ඉන්න බුද්ධිමත්ම මිනිස්සු සෙට් එක. අධ්‍යාපනයෙන් බැලුවත්, නෙට්වර්ක් එකෙන් බැලුවත් අපි ගාව තමයි මේ මිනිස්සු ටික ඉන්නේ. වෙන ආයතනයක් එක්ක නෙමෙයි. A level fail වෙලා, O level fail වෙලා ක්ලාස් කරනවා නෙමෙයි. අපි ඒ වගේ තියෙන අඩුපාඩු දකිනවා. ඒ අධ්‍යාපනයත් ඉගෙනගෙන ඒකේ තියෙන අඩුපාඩු අපි එක්ස්ප්ලেইন කරනවා. හරි අපි ෆයිනෑන්ස් සිස්ටම් එක මේ උගන්වන සිස්ටම් එක වැරදි කියන්නේ සිස්ටම් එක ස්ටඩි කරලා සිස්ටම් එකට A+ පාස් එකක් අරගෙන මෙරිට් රෑන්ක් එකක් අරගෙන මෙරිට් ස්කෝලර්ස්ලා වෙලා එතන මේ නිකන් හාල් කැලි නෙවෙයි මේ නිකන් මේ A level fail වෙලා උගන්වන ඒක ඔළුවට ගන්න things. And then I read a book called The Intelligent Investor, and I did that when I was 19 down at the University of Nebraska. And I would say that if you absorb the lessons of The Intelligent Investor, mainly, and I wrote a foreword and I recommended particularly chapters 8 and 20. මෙහෙමයි අපි ප්‍රයිවට් යුනිවර්සිටි වලට බඩින්නේ මුකුත් කරන්නේ නැහැ. හරි? ඉතින් IQ එකක් තියෙනවා නම් බුද්ධි මට්ටම රියලි තියෙනවා නම් පාඩම් කරලා ඕක ටක් ගාලා A level පාස් වෙනවනේ. ඇයි සල්ලි ගෙවලා කෝටි ගණන් ගෙවලා ප්‍රයිවට් යුනිවර්සිටියක්. මම කියන්නේ we have that. හරි? ප්‍රයිවට් යුනිවර්සිටි හොඳයි. Of course good. But අපි ඇවිල්ලා මෙරිට් රෑන්කර්ස්ලා මේකේ. හරි අපි සල්ලි දීලා ඩිග්‍රී ගත්ත මිනිස්සු නෙමෙයි අපි ඇවිල්ලා මෙරිට් රෑන්කර්ස්ලා. ඒතර මෙරිට් රෑන්ක් එකක් ගන්න බෑ ලේසියෙන් මිනිස්සෙක්ට. ෆස්ට් ක්ලාස් එකක් ගන්න බෑ යුනිවර්සිටි එකේ ගිහිල්ලා ඉවර වෙලා බෙස්ම ඩිග්‍රී එකක. ඉතින් ඒ කියන්නේ උසස් පෙළ තරඟකාරී විදිහට සමත් වෙලා ගියපු කට්ටිය අපි ඒ ගිහිල්ලා තමයි ඒකේ තියෙන අඩුපාඩු කියන්නේ. That
you will not behave like a lemming, and you may do very well compared to අපි මේවා සැරට කියන්නේ මේකයි ඔයාගේ මයින්ඩ් එක කඩන්න ඔයාව මේ මායාවෙන් ගලව ගන්න මේ බොරුවෙන් ගලව ගන්න the lemmings we have here in the book. ඔයාගේ මුදල් ටික ඉතුරු කරලා දෙන්න ඔයාව කෝටිපතියෙක් කරන්න ඔයා නැත්තම් අර යන ට්‍රැක් එකේම ගියොත් හැමදාම ඔයා වලටම තමයි ටික වයසට යනවා විතරයි නෙට්වර්ක් එකක් ගොඩනගන්නේ නැහැ. Worm copies of The Intelligent Investor, and I think it's as great a book now as I did when I read it early, I guess in 1950. You can't get a bad result if you follow the lessons of Ben Graham taught in that book. And I would say this in terms of predictions, and I know the spirit in which you asked the question, but there's a market out there all the time, and people love to hear predictions. I mean, if I said I was going to offer a bunch of predictions today, I mean, we would have 1 million people here. I mean, they're dying to have predictions, and speeches at Rotary clubs or trade associations or whatever. They just plain love it, and that's what a whole industry is built upon. You know, the people coming out of Washington that talk about political predictions, and I don't read those in the paper at all because it's just it's face covers, basically. And, you mentioned Edgar Cayce. මෙතනින් මයින්ඩ් එක කඩාගත්තේ නැත්තම් ඔයා හරි තැනට ආවේ නැත්තම් ඔය වැරදි පාරක යනවා මං කිව්වා පාරවල් 1000ක් තියෙනවා කලින් වීඩියෝස් ටික බලන්න වීඩියෝස් 1000 ගණක් දාලා තියෙන channel එකේ ඔය ඔක්කොම බලන්න ස්කිප් නොකර බලන්න හැම වීඩියෝ එකක්ම බලන්න ක්ලාස් එකට සම්බන්ධ වුණත් එකයි නැතත් එකයි මේ හැම එකක්ම බලන්න බලලා සත්‍ය තේරුම් ගන්න වැරදි පාරක ගියොත් ඔයාගේ කාලය නාස්ති වෙනවා විතරයි ඔය වයසට යනවා විතරයි කැපිටල් එකක් ගොඩනගන්නේ නැහැ ප්‍රාග්ධනයක් ගොඩනගන්නේ නැහැ රිටයර්මන්ට් එකක් ගන්න බෑ. See, Ben Graham knew Edgar Cayce pretty well, but I just have never seen any utility to any of that at all. There will be some huge surprises in the world. There's no question about that. But I don't think that betting on any specific one is a very smart policy. ඉතින් ඒක නිසා අපි කතා කරන ඕගොල්ලන්ට අපේ ක්ලාසස් එක ජොයින් වෙන්න ස්පෙෂලි ස්ටොක් මාකට් ක්ලාස් එක. වර්ල්ඩ් එකේ ට්‍රුත් එක වාට දැනගන්න ඕන. ඇත්ත දැනගන්න. Our special guest this morning is the chairman and CEO of පුළුවන් ස්ටොක් මාකට් ක්ලාස් එකත් එක්ක ජොයින් වෙන්න ක්‍රිප්ටෝ ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න ඕන නම් ඔයාට පුළුවන් ක්‍රිප්ටෝ ට්‍රේඩින් ඇන්ඩ් ඉන්වෙස්ට්මන්ට් සම්බන්ධ අපේ ක්ලාස් එකත් එක්ක ජොයින් වෙන්න. 077 මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ ඔයාට මේ තොරතුරු ඔක්කොම බලන්න පුළුවන්. සහ අපේ පැය දෙකක කෝස් එකක් තියෙනවා. ඒක channel එකේ ගිහින් බලන්න මේ වීඩියෝ එක දාලා ඇති. ඒ කෝස් එකත් කම්ප්ලීට් කරන්න. channel එක අලුත් කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ වගේ channel එකක් ලංකාවේ තියෙන්නේ එකයි. only one. හරි ඔයාට truth එක කියලා දෙන channel ලංකාවේ තියෙන්නේ only one. ඒක නිසා මේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. හරි truth එක ඉවරයක් වෙනකම්ම ඔයාට මේකේ අපි උගන්වනවා. හරි අපි stock market විතරක් නෙමෙයි උගන්වන්නේ මේක 100% එක. stock market, ඒ කියන්නේ investment, trading, එතනින් ගියාම sales මේක අග්ගිස්සට වෙනකම්ම අරන් යන්න. මේ truth එකේ ඉවරයක් වෙනකම්ම අරන් යන්න. පුළුවන් navigate කරන්න පුළුවන් කට්ටිය ඉන්නේ අපි. ඉතින් ඒක නිසා join වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.